සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් අද මම අරගෙන ආවේ මේකප් එක රිමූව් කරන්න මගේ රූටින් එක පෙන්වන්න. ඇත්තටම මම ගොඩක් දවස් ඉඳන් ඒක කරන්න හිටියේ ඇත්තටම. මොකද මේකප් දැම්ම වගේම මේකප් රිමූව් කරන විදිහකුත් තියෙනවානේ. normally මම වැඩ ඇරිලා ආවම නම් ඇත්තටම කරන්නේ ඉස්සලාම මේකප් එක රිමූව් කරලා මම පැක්ස් එහෙම දානවා රැට හවසට වැඩ ඇරලා ආවම පැක්ස් එහෙම දානවා. ඉතින් ඒ පැක් එකක් මොන හරි දාලා එක්කම ක්ලෙන්ස් කරලා මේකප් එක රිමූව් කරලා පැක් එක හරි මාස්ක් එක හරි මන් දාන ඒ ෆේෂල් දේවල් මූණට දාලා තමයි ඇත්තටම මම මේ ඊට පස්සේ ඩිනර් එක හදන්න යන්නේ. ඉතින් රෑ කෑම හදන්න එපා ගෙදර අයට. ඉතින් රෑ කෑම හදන්න යන්නේ ගොඩක් වෙලාට මගේ ওই රූටින් එක ඉවරලා තමයි. ඉතින් ඊට පස්සේ මම කරන්නේ පැක් එක අයින් කරලා ඔයලා හැම වෙලාවෙලා කිචන් එක ක්ලීන් කරලා වොෂ් එකක් දාගන්න එක තමයි ඊට පස්සේ මම කරන්නේ. ඉතින් ඕක තමයි මගේ ඊනින් රූටින් එක හැමදාම වෙන්නේ. වැඩ ඇරිලා ආවම මම ඇඳුම් පිටින්ම ඇත්තටම උයනවා. මොකද මට වෙලා මදි නිසා. ඉතින් මම කරන්නේ මේකප් එක රිමූව් කරලා මගේ මොකද උදේ ඉඳන් හවස වෙනකම් මේකප් එකක් දාන් ඉන්නවනේ මම. ඉතින් ඒක නිසා මේකප් එක රිමූව් කරන රූටින් එක මගේ එක. මම හිතුවා දැන් ඔයාලට පෙන්වන්න මගේ මේකප් රිමූවින් රූටින් එක. ඉතින් අපි ගිහිල්ලා බලමු කොහොමද මම මේකප් එක රිමූව් කරන්නේ සහ මගේ ස්කින් එකට මම මොනවද කරන ඩේලි ට්‍රීට්මන්ට්ස් කියලා. ඉතින් මම මේකප් රිමූව් කරන්න normally ගන්නේ ඇත්තටම ගොඩාක් කාලේ ඉඳන් මම මේක කරන්නේ olive oil තමයි. මේ ඇවිල්ලා extra virgin olive oil. මේක මම මේ වෙනත් බඳුනකට දාලා තියෙන්නේ. olive oil එක වෙන normally මම ගන්නේ සුපර්මාකට් එකෙන් olive oil නැත්තම් පිටරට ඉන්න කාට හරි කියලා ගෙන්න ගන්නවා. ඉතින් olive oil එක මම මේ වෙන කන්ටේනර් එකකට දාලා තියෙන්නේ. කුඩා කන්ටේනර්ස් වලට මම දාලා තියා ගන්නවා. මට ලේසි නිසා මොකද ලොකු බොටල්ස් නේ එන්නේ olive oil එක. ඉතින් මේක ඇත්තටම මෙහෙමයි. ගොඩාක් oily skin එකක් ඔයාලට තියෙනවා නම් ඔයාලා හිතනවා නම් තව ටිකක් oil කරලා මගේ මූණ ගෙඩි දායි කියලා බය නම් olive oil use කරන්න එපා. makeup removing cleanse එකක්ම use කරන්න. නමුත් මම අවුරුදු 5කට 6කට වඩා ඇත්තට මේක පාවිච්චි කරලා අත්දැකීමෙන් කියන්නේ olive oil කියන්නේ පුදුම මේකප් රිමූව් කරන්න හොඳම තියෙන මට ලැබිච්ච හොඳම දෙයක් ඇත්තටම. ඒක නිසා මම මේකෙන් තමයි මොකද eye makeup, eyeliner, matte lipstick, liquid lipstick අරින්න දැන් හරි අමාරුයි. දැන් තියෙන මේකප් ගොඩාක් long lasting ඒවානේ. foundation එහෙමත් long lasting ඒවා. ඉතින් ගොඩක් වෙලා තියාගන්න හදන ඒවා නිසා ඒවා ගොඩක් අපේ හැමට කාවැදිලා තියෙන මේකප්. ඉතින් ඒ වගේ මේකප් එකක් රිමූව් කරන්න නම් අනිවාර්යයෙන්ම oil base එකකින් තමයි රිමූව් කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම මට හම්බෙච්ච හොඳම දෙයක් තමයි olive oil. මම ඒකයි olive oil use කරන්නේ. මේ eye makeup එක, waterproof mascara, එතකොට liquid lipstick, matte lipstick ඔක්කොම රිමූව් වෙනවා මේ olive oil වලින්. ඉතින් මම එහෙම තමයි olive oil එක පාවිච්චි කරන්නේ ඒක නිසා. ඊට පස්සේ මම කියන්නම් මෙන්න මේ cleanser එක. මේක foaming cleanser එකක්. මේකේ බ්‍රෂ් එකකුත් තියෙනවා. මේ ක්ලෙන්සර් එකේ බ්‍රෂ් එකක් තියෙනවා. ඉතින් ඒ බ්‍රෂ් එකෙන් පොඩ්ඩක් බ්‍රෂ් කර ෆෝම් එක එනවා. මේක ක්ලෙන්ස් කරන්න පුළුවන්. ඒක නිසා මේක මට ගොඩාක් හොඳට වැඩ කරා මේ ක්ලෙන්ස් එක. මේක ADS cleansing BB කියලා මේකේ තියෙන්නේ medical to remove makeup with collagen කියලා මේක ලියලා තියෙන්නේ. මේක නම් මම ඩුබායි වලින් ගත්තේ. හැබැයි මම මේක කොහෙවත් තියෙනවද දැක්කේ නෑ. මේක ඩ්‍රග් ස්ටෝර් ෂොප් එකකින් ගත්තේ. මේක ගොඩක් බ්‍රෑන්ඩඩ් ෂොප් එකකින් නෙමෙයි මම ගත්තේ. ඉතින් මේක ඩ්‍රග් ස්ටෝර් ප්‍රොඩක්ට් එකක්. ඒ වුණාට මේක ඩ්‍රග් ස්ටෝර් ප්‍රොඩක්ට් එකක් වුණාට මට ඇත්තටම මේක හොඳටම වැඩ කරා. මේක ප්‍රොඩක්ට් එක මට කිසිම අවුලක් නෑ. ඇත්තට මට ගෙඩි දාන්න එහෙම ප්‍රශ්න වුණේ නැහැ. ඇත්තටම ස්කින් එක ඩැමේජ් වුණෙත් නෑ. මේ ADS කියන බ්‍රෑන්ඩ් එකේ මේකප් අයිටම්ස් එහෙමත් තියෙනවා. ඩ්‍රග් ස්ටෝර් උනාට මේක ඒවත් හොඳයි. ඒවත් හොඳටම තියෙනවා. නමුත් ඔරිජිනල් තත්ත්වෙම නෙමෙයි. නමුත් මේක හොඳයි. සාමාන්‍යයෙන් අපේ ලංකාවේ තියෙන ප්‍රොඩක්ට්ස් එක්ක බලද්දී ඇත්තටම මේක හොඳයි. මම ඉතින් මේකප් රිමූවල්ට ගන්නවා. අනිවාර්යෙන් කලින් olive oil එකෙන් රිමූව් කරලා තමයි මේ ක්ලෙන්ස් එක කරන්නේ. ඊට පස්සේ මේ Nivea එකේ
මේක ඇවිල්ලා රිෆ්‍රෙෂින් ටෝන එක මේක ගොඩාක් හොඳයි. මේකත් ගොඩාක් කල් පාවිච්චි කරන මේක normal to combination skin කියලා. මේක all skin type එකක් ඇත්තටම. ගොඩක් අයට පාවිච්චි කරන්න පුළුවන් ස්කින් ටයිප් එක මොනවා වුණත් ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් බය වෙන්න අවශ්‍ය නැහැ. ඉතින් මේ ටික තමයි මම පාවිච්චි කරන්නේ. මේ ටික පාවිච්චි කරලා කොහොමද මම කරන්නේ කියලා ඔයාලට කියලා දෙන්නම්. දැන් ඉතින් අපි ගිහින් බලමු කොහොමද මේක කරන්නේ කියලා. දැන් මම ඔලිව් ඔයිල් වලින් සියලුම මේකප් එක රිමූව් කරලා ක්ලෙන්ස් කරගත්තා. මම භාවිතා කරන ක්ලෙන්ස් එකම ක්ලෙන්ස් කරන්න අවශ්‍ය නැහැ. හැබැයි මේක මම කරන විදිහනේ. මේ ක්ලෙන්ස් එක මට අනිත් එක ඩුබායි වලින් හම්බ වෙච්ච නිසා ගත්තේ. නැත්තම් normally මම ලංකාවෙන් හරි ඔන්ලයින් හරි තමයි ක්ලෙන්ස් එකක් ගන්නේ. මගේ ළඟ ක්ලෙන්ස් එක කීපයක්ම තියෙනවා. ඉතින් ඊළඟට කරන්නේ හොඳින් තෙත මිරිකපු ස්පොන්ජ් එකකින් හරි ඔයාලට පුළුවන් මද රස්නේ වතුරෙන් හරි සාමාන්‍ය වතුරෙන් හරි මූණ හොදන්න හරි පුළුවන්. ඉතින් ස්පොන්ජ් එකකින් මම සේරම ක්ලෙන්සර් ටික ඉවත් කරගෙන ඊට පස්සේ මෙන්න මේක නම් මම ඔයාලට පෙන්නන්නමයි හිටියේ ඩීලන් කොස්මැටික් එකේ මේන්ට් පෙරි බබල් ගම් කියන ලිප් ස්ක්‍රබ් එක. මේක ලංකාවෙන් මම ගත්තේ ඔන්ලයින් ගර්ලි ඩේ කියන ඉන්ස්ටාග්‍රෑම් පේජ් එකෙන් තමයි මම මේක ගත්තේ. ඇත්තටම හොඳයි. අර ගොඩක් වෙලාවට මැට් ලිප්ස්ටික් අපේ ලිප් එකේ තිබුණාම ටිකක් ලිප් එක ක්‍රැක් වෙන්න ඩ්‍රයි වෙන්න වගේ බලනවනේ. වෙලාවකට අර ස්කින් එකත් පොඩ්ඩක් පොතු පොතු වගේ ගැලවිලා එන්න බලනවා. ගොඩක් ඩ්‍රයි වුණාම. ඉතින් මේක නම් මම හැමදාම කරන්නේ සතියට සැරයක් වගේ තමයි කරන්නේ. හොඳට ලිප් එක අර මැට් ලිප්ස්ටික් වලට රෆ් වෙලා තියෙන ස්කින් එක එහෙම ඇත්තටම ඩෙඩ් ස්කින් එක ගැලවිලා හොඳ සොෆ්ට් එකක් එනවා ලිප් එකට. ඒ වගේම කලර් එකත් එනවා තොල් කළු වෙලා එහෙම තියෙනවා නම් ලිප්ස්ටික් වලට ඒ ගතියත් ඇත්තටම අඩු වෙනවා. ඊට පස්සේ මම මේ ලිප් ස්ක්‍රබ් එකෙන් හොඳට ලිප්ස් දෙක ස්ක්‍රබ් කරගන්නවා මේ විදිහට. ඉතින් ඔන්න දැන් ඔලිව් ඔයිල් වලින් මේකප් එක රිමූව් කරලා ඊට පස්සේ ක්ලෙන්ස් කරගෙන මම ලිප්ස් දෙක ස්ක්‍රබ් කරගත්තනේ. ඊට පස්සේ මම කරන්නේ නිවියා රිෆ්‍රෙෂින් ටෝන එකකින් හොඳට මූණ ටෝන කරගන්න එක. ස්ක්‍රබ් කරන්නේ මූණ මොකද මම කලින් දවසේ ස්ක්‍රබ් කරපු නිසා සති දෙකකට සතියට වරක් වගේනේ ස්ක්‍රබ් කරන්න සුදුසු. ඉතින් ඒක නිසා ඩේලි ක්ලෙන්ස් කරාට කමක් නැහැ. දැන් මම ටෝන කරගන්නවා. මෙන්න මේක ඔයාලට මම පෙන්වන්න හිටියේ. මේ වගේ මාස්ක් තියෙනවා ගන්න, ෆුට් මාස්ක් එහෙම තියෙනවා ගන්න. මේක හරිම රිෆ්‍රෙෂින් මාස්ක් එකක්. ඇත්තටම ගොඩාක් මොයිස්චර් ගතිය තියෙනවා. ස්කින් එකට හොඳයි මේ වගේ මාස්ක්. මේක නම් මට රටින් හම්බෙච්ච එකක්. පිට රටකින් හම්බ වුණ එකක්. මේක ස්නේල් මාස්ක් එකක්. මේක මම මේ වගේ මාස්ක් දානවා. මේ මිනිසෝ එකෙත් තියෙනවා මේ වගේ මාස්ක් ගන්න. එහෙම නැත්නම් ඔන්ලයින් හරි ගන්න පුළුවන්. මේක ඇත්තටම මම ෆ්‍රිජ් එකේ තියලා තියෙන්නේ. මොකද ඇත්තට මේක නෝමල් දැම්මත් හරිම කූල් මූණට මාර රිෆ්‍රෙෂ්මන්ට් එකක් එනවා මේකෙන් ස්කින් එකට. ඉතින් පොඩ්ඩක් මේ මාස්ක් එක ඇදලා මේ විදිහට දාන්න. මේ වගේ මාස්ක් ඔයගලන්ට ඔන්ලයින් උනත් ගන්න පුළුවන්. එක එක ෆෘට් එක එහෙම තියෙනවා මේකේ එක එක එසන්ස් දාලා තියෙනවා මේකට.
ඇත්තටම ගොඩාක් හොඳයි මේ මාස්ක් එක. ඉතින් මේක දාලා විනාඩි 20ක් තියාගන්න ඕනේ. මේ පැකට් එකේ තියෙන වෙලාවකට ඒක ඉතුරු වෙලා ඉතින් මම ඒ ටිකක් දැන් මූණට ඇප්ලයි කරගන්නවා. ඉතින් මේක දාලා මාස්ක් එක දාලා විනාඩි 20ක් තියාගන්න ඕනේ. ඉතින් දැන් විනාඩි 20ක් ගිහින් ඉවරයි. මම රිමූව් කරා මාස්ක් එක. දැන් පේනවනේ ඒ මොයිස්චර් ගතිය හොඳටම තියෙනවා. මේක මෙහෙමම තියාගන්න පුළුවන් ඔයාලට. ඕවර්නයිට් තියාගන්න පුළුවන්. මේක පිටින්ම ඉන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. මම චුට්ටක් මසාජ් කරලා ඒක තව චුට්ටක් වෙලා තියාගන්නවා. විනාඩි 10ක් විතර තව ටිකක් තියාගන්නවා. තියාගෙන මම ඊට පස්සේ ලයිට් මොයිස්චරයිස් එකක් හරි මම රැට නම් නයිට් ක්‍රීම් එක හරි විටමින් C සීරම් එක හරි තමයි යූස් කරන්නේ. ගොඩක් වෙලාට මම විටමින් C සීරම් එක යූස් කරන්නේ. දැන් මම මොයිස්චරයිස් එකක් ඇප්ලයි කරලා පෙන්නන්නම් ඔයාලට. මම පොන්ඩ්ස් එකේ ලයිට් මොයිස්චරයිස් එක තමයි දැන් මේ ආලේප කරන්නේ. ඉතින් මෙහෙම තමයි මම මේකප් එක රිමූව් කරගන්නේ. ස්කින් එක හොඳටම තියෙනවා. ඇත්තටම මේකප් දාලා අපි මේ වගේ රූටින් එකක් කරනවා නම් ගොඩාක් හොඳයි. පේනව නේද මගේ ස්කින් එක? ඉතින් මේ විදිහට තමයි මගේ මේකප් රිමූව් කරගන්නේ මම. මොකද මම හැමදාම මේ විදිහට කරනවා. ස්ක්‍රබ් කරන්න එපා ඩේලි. ඩේලි ක්ලෙන්ස් කරාට කමක් නැහැ. ඩේලි ස්ක්‍රබ් කරන්න එපා. සති දෙකකට සතියකට වරක් ස්ක්‍රබ් කරාම ඇති. මම ලිප් එකත් හැමදාම ස්ක්‍රබ් කරන්නේ නැහැ. ඇත්තටම මෙන්න මේ ස්ක්‍රබ් එක ගොඩාක් හොඳයි. මේක ලිප් ස්ක්‍රබ් එකනේ. මම ගත්තේ මේක ඔන්ලයින්. මම ඔයාලට මේක ගත්තු තැනත් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කොහෙන්ද ගත්තේ කියලා. ඉතින් මේක තමයි මගේ මේකප් රිමූවින් රූටින් එක. ඉතින් මං හිතනවා ඔයාලට අලුත් දෙයක් අද ඉගෙන ගන්න හම්බුණායි කියලා. ඉතින් එහෙනම් ඔයා අද හැමදාම කියනා වගේ මම ඔයාලට මුලින්ම මම වීඩියෝ එකේදී කලින්ම ඩිස්ටර්බ් කරන්නේ නැහැ මේ දේවල් කියලා. ඉතින් අවසානයේදී මං කියන්නේ ඔයාලා මගේ වීඩියෝස් හොඳයි කියලා, මගේ channel එක හොඳයි කියලා හිතනවා නම් මගේ channel එක අදම subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව bell button එක click කරන්න. Facebook fan page එක like කරලා Instagram page එකත් follow කරන්න. lifestyle paradiseya කියන මගේ channel එකයි Facebook fan page එකයි. එහෙනම් වෙනත් දවසක අලුත් වීඩියෝ එකකින් ඔයාලව හමු වීමට බලාපොරොත්තු වෙමින් අද මම ඔයාලගෙන් සමුගන්නවා. ඉතින් වෙන දවසක හමු වෙමු. ඔයාලා පරිස්සමෙන් ඉන්න. එහෙනම් ගොඩක් ආදරේ. ඉහින් එන්නම්.